Hi lamai, welcome back to my YouTube channel. ඔන්න ඉතින් අදත් ඔයාලට අර vlog එකක් අරගෙන ආවා. අද vlog එකකින් ගෙනාවේ මුණේ තියෙන කුරුලෑ සහ ලප කැලෑල් ඒ වගේම මුණේ තියෙන අඳුරු ගතිය නැති කරන්නේ කොහොමද කියලා. ඒකට ඕනේ වෙන්නේ අමුද්‍රව්‍ය දෙකයි, කොමාරිකා සහ කහකුඩු. කොමාරිකා වෙනකොට ඔයාලට ඇලෝ වෙලා ජෙල් එක භාවිත කරන්නත් පුළුවන්. කොමාරිකා ගන්නකොට ගහින්ම ගන්නවා නම් ගොඩක් හොඳයි. කොමාරිකා කෑල්ලක් ගහෙන් අරගෙන ඒ කපපු පැත්ත මේ විදිහට පිරිසිකට හරි වාජනයකට හරි විනාඩි 5ක් 10ක් විතර තියලා තියන්න. එතකොට කහ පාට විෂ වගේක් අයින් වෙනවා. මේ දැන් මම ඔයාලට පෙන්නනවා වගේ වීඩියෝ එකේ. ඒව තමයි මුණේ ගෑවුනොත් කසන්න බලන්නේ වගේම ඇලර්ජික් වෙන බලන්නේ නිසා ඒ විදිහට විනාඩි 5-10ක් වාජනයක හරි පිරිසික හරි ඒ විදිහට කපපු පැත්ත කොමාරිකා කෑල්ල හරවලා තියන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් කොමාරිකා කෑල්ලේ දෙපැත්තේ තියෙන කඩු ටික අයින් කරලා මැදින් පළලා හැන්දකින් හරි පියකින් හරි මේ කොමාරිකා ටික වාජනයකට සූර ගන්න. මේ වීඩියෝ එක බලන ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මම වීඩියෝ එකක් දාපු හැටි ඔයාලට notification එක පැටනොම් වීඩියෝ එක ඔයාලට බලන්න පුළුවන්. නිසා දැන්ම මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. හරි, මම දැන් මේ විදිහට වාජනයකට කොමාරිකා ටික සූර ගන්නවා. කොමාරිකා මේස හැන්දක් විතර ප්‍රමාණයක් ප්‍රමාණවත්. මොකද අපි මේක මූණටයි බෙලටයි විතරක් ඇප්ලයි කරන හින්දා. ඉතින් ඔයාලත් මේක try කරලා බලන්න. සතියට දෙපාරක් 3 පාරක් වගේ කරනවා නම් ගොඩක් හොඳයි. මූණේ තියෙන කුරුලෑ සහ ලප කැලෑල් ඒ වගේම මූණේ තියෙන අඳුරු ගතිය අතරම නැති වෙනවා මේකෙන්. ඒ නිසා ඔයාලත් මේක try කරලා වෙනසක් තියනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. හරි, දැන් මේ විදිහට කොමාරිකා මාදේ සූරගත්තට පස්සේ කහකුඩු අපි එදිනෙදා පාවිච්චි කරගන්න උයන්න ගන්න කහකුඩු මේ විදිහට පින්ච් එකක ප්‍රමාණයක්, ඒ කියන්නේ ඇඟිලි තුඩු වලට අහු වෙන ප්‍රමාණයක් මේ විදිහට ඇලෝ වෙරා ජෙල් එකට දාගෙන හැන්දකින් මේ මම කරන විදිහට මික්ස් කරගන්න. මේ විදිහට අපේ ෆේස් මාස්ක් එක හොඳට මික්ස් කරගත්තට පස්සේ පුළුවන් අපිට මූණට මේක ඇප්ලයි කරගන්න. මේ ඉන්ග්‍රීඩියන්ට්ස් වල තියෙන වාසිය තමයි කොමාරිකා වලට පුළුවන් හැමේ තියෙන ගැලුකාරී තත්ත්වයන් නැති කරන්න වගේම හැමට හොඳ සුවයක් ලබා දෙන්න. ඒ වගේම කහකුඩු වලට පුළුවන් හැමේ තියෙන විස බීජ නැති කරන වගේම හැම පැහැපත් කරන්න. ඒ වගේම හැමේ තියෙන කුරුලෑ ලප කැලෑල් වගේ දේවල් නැති කරන්න, සමේ අඳුරු ගතිය නැති කරන්න වගේ මේ කහ වලට පුළුවන්. ඉතින් මේ ෆේස් මාස්ක් එක මූණට වගේම බෙල්ලටත් ඇප්ලයි කරලා විනාඩි 15ක් 20ක් වගේ ප්‍රමාණය ඉඳලා වොෂ් කරන්න පුළුවන්. ඒ වගේම මේ ෆේස් මාස්ක් එක මූණට ඇප්ලයි කරද්දී ඇස්වටේ ප්‍රදේශයේ නොගෑවෙන විදිහට මේක මූණට ඇප්ලයි කරන්න. ඉතින් මේ ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් ඔයාලට ඇලර්ජික්ද කියලා බලන්න මොන දේ ගන්නත් කලින් ඒකට ඔයාලා මේ ෆේස් මාස්ක් එක හදලා ඉවර වෙලා කන පිටිපස්සේ ගාලා පැය 24ක් විතර ඉඳලා බලන්න මූණ කසනවද රතු වෙනවද බලලා මේ ෆේස් මාස්ක් එක මූණට ඇප්ලයි කරන්න. මොනවා හරි සමයේ ගැටලුවකට වෛද්‍ය උපදෙස් ගන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම වෛද්‍යවරයාගේ උපදෙස් මත මේක ඇප්ලයි කරන්න. හරි ළමයි, අදට මෙතනින් vlog එක ඉවර කරනවා. එහෙනම් ආයෙත් දවසක අලුත් vlog එකකින් හමු වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.